සියලු දෙනාම ආදරෙන් පිළිගන්නවා ටික් හකම් YouTube channel එක ඉතින් එන තාත් වීඩියෝ එකකට. ඔයා ස්මාර්ට්ෆෝන් එක පාවිච්චි කරනවා නම් අනිවාර්යයෙන්ම WhatsApp පාවිච්චි කරනවා ඇති. මේ වීඩියෝ එකෙන් අපි බලන්න යන්නේ ඔයා WhatsApp පාවිච්චි කරනවා නම් ඔයාට ප්‍රයෝජනවත් වෙන්න පුළුවන් WhatsApp tips tricks 6ක් ගැන. ඉතින් මේ වීඩියෝ එක skip කරන්න නැතුව අන්තිම වෙනකම් බලන්න. subscribe කරන්න මේ වගේ අලුත් වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන් බලන්න. දැන් අපි යන් වීඩියෝ එකට. අද ගෙන අප WhatsApp tricks අතරින් පළවෙනි trick එක ඔයාවත් privacy එක ගැන හිතන කෙනෙක් නම් ඔයාට ප්‍රයෝජනවත් වේවි. ඔයාගේ WhatsApp chats, messages, personal files වගේ දේවල් තවත් කෙනෙක්ට ඔයාගේ අවසරය නැතුව බලන්න බැරි වෙන fingerprint lock එකක් දාගන්න විදිය ගැන දැන් අපි බලමු. ඉස්සෙල්ලාම WhatsApp එක open කරගන්න. ඊළඟට උඩින් search icon එකට යහපැත්තෙන් තියෙන තිත් තුනේ බුවාම එන options පහෙන් අන්තිමට තියෙන settings option එක click කළාම ඔයාගේ profile එකට යටින් තියෙන account එක යටතේ privacy option එක click කරන්න. privacy tab එක scroll කරගෙන යනකොටම අන්තිමට තියෙන fingerprint lock option එක click කළාට පස්සේ unlocked with fingerprint කියන එක enable කරගත්ත ගමන්ම screen එක යට confirm fingerprint කියලා pop up message එකක් එනවා. දැන් ඔයාට කරන්න තියෙන්නේ පොඩි දෙයක්. ඔයා කලින්ම fingerprint එක add කරලා තියෙන ඇඟිල්ලක් ඔයාගේ smartphone එකේ fingerprint scan එක උඩ තියන්න. එච්චරයි. දැන් ඔයාගේ WhatsApp එකට ඔයාගේ fingerprint එක scan කරන්න නැතුව කාටවත් ඇතුල් වෙන්න බෑ. ඒකට අමතරව ඔයාගේ WhatsApp එක auto lock වෙන්න ඕනේ. WhatsApp එකෙන් exit වුණ ගමන්මද exit වෙලා මිනිත්තු 1කට හෝ මිනිත්තු 30කට පස්සේද කියලා තෝරගන්නත් ඔයාට පුළුවන්කම තියෙනවා. ඔයා පාවිච්චි කරන iPhone X එක නැත්නම් ඊට පස්සේ launch biometric option එක විදියට Face ID එක විතරක් තියෙන iPhone එකක් නම් මේ ක්‍රමයටම Face ID එකෙන් ඔයාගේ WhatsApp එක lock කරගන්න පුළුවන්. ඒත් selfie camera එක පාවිච්චි කරන facial recognition එකෙන් WhatsApp එක lock කරන්න බෑ. දෙවැනි WhatsApp trick එක. ඔයාගේ smartphone එකේ තියෙන WhatsApp account එකම ඔයාගේ laptop එකට නැත්නම් computer එකට දාගන්නේ කොහොමද? ගොඩක්ම සරල දෙයක් තමයි ඔයාට මේකට කරන්න තියෙන්නේ. ඔයාගේ mobile එකේ තියෙන WhatsApp account එක PC එකට දාගන්න. ඉස්සෙල්ලාම ඔයා PC එකේ WhatsApp එක install කරගෙන නැත්නම් website එකෙන් WhatsApp එක open කරගන්න. එතකොට ඔයාට to use WhatsApp on your computer කියලා QR code එකක් බලා ගන්න පුළුවන් ඔයාගේ PC එකේ. දැන් ඔයාගේ mobile එකේ WhatsApp එක open කරලා උඩ තියෙන තිත් තුන click කරලා WhatsApp web කියන option එක click කරගත්තට පස්සේ WhatsApp web කියන option එක click කරගත්තට පස්සේ ධන ලකුණ එබුවාම QR code එක scan කරන්න කැමරා එක ක්‍රියාත්මක වෙයි. PC එකේ QR code එකට ළඟා කරනකොටම ඔයාගේ WhatsApp account එක chats ඔක්කොම එක්ක ඔයාගේ PC එකේ බලා ගන්න පුළුවන්කම තියෙනවා. තුන්වෙනි WhatsApp trick එක. ඔයා කවුරු හරි block කරලා තියනවාද කියලා හොයාගන්න ක්‍රමයක්. ඔයා කවුරු හරි block කරලාද කියලා හොයාගන්න පුළුවන් ඒ කෙනාගේ profile picture එක. profile status වගේ දේවල් වාට පෙන්වෙන්නේ නැත්. ඒත් ඒ ක්‍රමය ගොඩක් දුරට සාර්ථක නැහැ. මේ සරල ක්‍රමය පාවිච්චි කළා ඔයා කවුරු හරි WhatsApp එක block කරලාද කියලා හොයාගන්න පුළුවන්. ඉස්සෙල්ලාම ඔයාට කරන්න තියෙන්නේ මේ විදියට අලුත් group එකක් හදලා ඒ group එකට ඔයා block කරලා ඇති කියලා සැක කරන අයව ඒ group එකට add කරන්න. ඇත්තටම බ්ලොක් කරපු අයව ඔයාට ඒ group එකට add කරන්න බෑ. මේ ක්‍රමයෙන් ඔයාට WhatsApp එකේ බ්ලොක් කරපු අයව ලේසියෙන්ම හොයාගන්න පුළුවන්. හතරවෙනි WhatsApp trick එක. ඔයා කවුරු හරි ඔයාට ආපු message එකක් කියවුවොත් ඒ message එක ගාවින් නිල් පාටින් හරි ලකුණු දෙයක් මතුවේ. ඒකෙන් මේ message එක ආපු එක්කෙනාට ඔයා online කියලා හොයාගන්න පුළුවන්. මේකම ඔයා මේ message එක notification panel එකේ තියලාම කියවුවොත් ඒ message එක ආපු කෙනාට නිල් පාට හරි ලකුණු දෙයක් එන්නේ නැහැ. පස්වෙනි WhatsApp trick එක. WhatsApp එකේ HD files share කරන්න පුළුවන්ද? මේකට ඔයාට කරන්න තියෙන්නේ WhatsApp එකේ message කරන තැනේම clip එකක ලකුණ ඔබලා documents කියන එක click කරලා
browse other documents කියන එක ඔබලා වාට share කරන්න ඕනේ HD video එක high resolution photo එකක් තෝරගෙන යවන්න පුළුවන්. ඒත් ඔයාලට share කරන්න පුළුවන් වෙන්නේ MBC එකක් ඇතුළත තියෙන HD file එකක් තමයි. අද WhatsApp tricks අතරින් අවසාන trick එක. WhatsApp එක වගේ online status එක කාටවත්ම පෙන්වන්න නැති විදියට hide කරගන්නේ කොහමද? මේකට ඔයාලට කරන්න තියෙන්නේ ගොඩාක්ම සරල දෙයක්. කලින් fingerprint lock එක enable කරපු privacy tab එකේ ඉස්සරම තියෙන who can see my personal info එක යටතේ last scene එක click කරලා වගේ online status එක වගේ contacts වලට විතරක් පෙන්වන්න ඕන විදියට. එහෙම නැත්නම් කාටවත්ම පෙන්වන්න නැති විදියට ඔයාට මාරු කරන්න පුළුවන්. මේකට අමතරව ඒකට යටින් ඔයාගේ profile picture එක about ඔයා post කරන status උනත් මෙතනදී කාටද පෙන්වන්න ඕනේ කාටද පෙන්වන්න ඕනේ නැත්තේ කියලා වෙනස් කරගන්න පුළුවන්.